मम सुनील फर्नांडो मम श्रीलंका क्रिकेट आयतने यटते नॉर्थ सेंट्रल प्रोविंस के हेड कोच वशयेन कटयुतु करनवा मम कल्पना करा अत्रम मे कोविड पवतिन अवस्थावेदी क्रीडकयिन बोहो देनेक तमुगे निवेस तुलट वेला इन्नवा एगुलांट हरियट पूर्णवीम करांड अवस्थावक नतु नमुत अपि दिगटम पूर्णवीम नोकर हिटियोत अपि करगन आपु देवल अपिट अमतक वेला अपि आपाव उलैदां पटां गन्न वेनवा एनिसा मम कल्पना करा मम इगन गत्त देवल मात एक्कम नैति वेला यान्ने नैति वेन्न तव काट हरी इगन गन्न आस केनेकुट लबा देन्न इतिन अपि दन्नवा क्रिकेट वल बैटिंग बोलिंग फील्डिंग विकेट कीपिंग ओ वगे हम देकम मूलधर्म किला कोटसक् तियेनवा मे मूलधर्म हरियट इगन गत्तोत् तमुंगे सहज हेकियावत् एक्कला देकट मिश्र वेला इहलम तलेकट यन्नट उगलांट अवस्थावक् लबेयि एक निसा मम हितुवा अद बैटिंग गन पोड्डक् कथा करन्न कियला ए बैटिंग वल मूलधर्म ए कियन्ने अपि मे मूलधर्म कियन कोटसट कोटस अपि करन्ने मेक तमाय अपिट इन्न पुलुवान लेसिम विधिय करन्न पुलुवान लेसिम विधिय इतिन अपि हुंगक देने मे लेसिम देयक तियेनकोट अमारु देवल करन्न गिहिल्ला अपराधे अपे तियेन दक्षतावल नैति करगन्न इतिन अपि कुडा कालेम हरिदे इगन गत्तोत् एक कवदा हरि उगलांट इहिल्लम तलेकट यन्न अवस्थावक् वेनवा नमुत् अपि पुरा कालेम वैरि देवल वलट पुरुदुनो एवा ईट पस्से अपिट विनाश करन्न लुकु वेश मानसिया गन्नट वेनवा एक निसा मम ओगलांट अद कियला देन्नम बैटिंग वल ग्रिप एकाई स्टांस एक गैन करनु टिका स्टांस एकेदी अपि अपे पाद देख क्रीस एकट दिपत्ते समांतरव तबल सामान्य अपे उरेस प्रमाणे अट वगे दिगकट अपि मुलु एंगीम बर एक समानव पाद देकटम वीदिला यना आकार एकट तमाई अपि स्टांस के दिन में दो ए वगेम अपे दनिस देक अपि हितला नमन्ने ने एक इबे नमेन प्रमाणे एकट तमाई अपि दनिस देक नमन्ने मं गुडाक अवस्था वाले दकीनवा स्टांस के दी गुडाक लमाई गुडाक तमुंगी दनिस नमन इदे करने पा इबीट नमने प्रमाणे एट दनिस तबागन अनित करना तमाई अपे हिस हिस हुंदट स्थावर व तबागेन एस दिकेंग म इदिरिय बलन नटोड එතකොට අපි මේ බැට් එකේ බේස් එක බැට් එකේ බේස් එක අපි අපේ පසුපාදයේ පොඩි ඇඟිල්ලට ඉදිරියෙන් තමයි තබන්නේ. දැන් ඒකට හේතුව මම කියන්නම්. මොකද අපි කෝච් කෙනෙක් විදියට අපි මොනා හරි කියලා දුන්නොත් ළමයෙක් ඇහුවොත් අපෙන් ඇයි එහෙම කරන්නේ කියලා අපි ඒකට හරි උත්තරේ දෙන්න ඕනේ. අපි එහෙම තියන්න කියන්නේ අපි එතන තිබ්බාම अपे इसरा उरेस स्वाभाविक पोटाक अरेनवा लिखी के पत्ते इतकोट अपिट ऑफ एकाय मिड लेकाय ऑन एकाय कीने पति तुनम मुदट बड़ा गन्न बुलुवंगा तो ईगा आवट अपि अपि बैट एक बेस एक इतना तियला අපි ඉදිරි පාදයේ අපේ කලවා මත රඳවා ගන්න ඕනේ. එතකොට අපේ මේ උඩ අතේ ඔප් හෑන්ඩ් එකේ
පොඩි ඇඟිලි දෙක තමයි මේ කලබා මත රැඳෙන්නේ. ඉතින් ස්ටාන්ස් එකේදී ඔය වගේ කරුණු ටික තමයි අපි හරියට ඉගෙන ගත්තොත් ඔයගලන්ට කාගේවත් උදව්වක් නැතුව තනියම පුරුදු වෙන්න පුළුවන් කොහොමද අපි ස්ටාන්ස් එකේ ඉන්නේ කියලා. මේක තමයි අපිට ඉන්න පුළුවන් ලේසිම විදිය. ඒකයි මේ කරුණු දීලා තියෙන්නේ. ඉතින් අපි ඇයි ලේසි දේවල් තියෙනකොට අමාරු දේවල් කරන්න යන්නේ? ඒ වගේම අපි ග්‍රිප් එකේ बैटिंग ग्रिप पे अभी इसलाम दरगाने क्रिकेट वर्ल्ड अभी टॉप हैंड के तमाय गुडाक में वैध करते बॉटम हैंड का तो क्या यात्रा आता तेवा गेम घूमना विनो नमूत विनस आकार है गुडा थिंग अभी कंट्रोल करना यात्रा थिंग सपोर्ट करना एक निशा में आते का अभी को हम दे पाविच कराने के लिए काफी बालक इसलाम अभी हंडले के मीट मैदे हत्य के एक लंगिंग आल एक लंगिंग आल निकल की अन्े अपे अद्य का कुनाट एक यूनिट का वगैरह दमाय में अद्य का बैठ कर एक अपी हमले हमें कि अन्य अद्य का लंगिंग आल लन के ना विदगला तीनों सामान लमाय अद्य का हेम हैद कर लाल लनो ये दे तो पूर्वी अन्य पा हमले हम अद्य का लंगिंग अल्लन ඒ වගේම ඇඟිලි 10ෙන් බැට් එක අල්ලන. ඇඟිලි 10ෙන්ම බැට් එක අල්ලන. උඩ අත තදිනොත් යට අත ආධාරකයක් විදියටත් ලබා ගන්න. ගොඩාක්ම වැදගත් දේ තමයි අපි මම දැන් කතා කරන්න යන්නේ. මොකද අපේ ක්‍රිකට් ගහන ළමයි ගොඩාක් දෙනෙක් ගත්තොත් ලොකුම අඩුපාඩුව තමයි ඒගොල්ලන්ගේ මේ උඩ අතේ ග්‍රිප් එක හරියට තියාගන්න ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒක නිසා මතක තියාගන්න උඩ අත හරියට පාලනය කරන්න නම් උඩ අතේ වී යකුර අපි බැට් එකේ ස්ප්ලයිස් එක එහෙම නැත්තම් මැද ඉරත් එළිය ධාරේ අතර මෙන්න මේ වගේ ස්ථානයක තියාගන්න ඕනේ. එතකොට තමයි අපිට උඩ අත ශක්තිමත්ව තියාගන්න පුළුවන්. යට අතත් ඒ ලයින් එකේම තියපත් කමන්නේ. හැබැයි යට අතේ කරුව පොඩ්ඩක් පැත්තකේ මැද ධාරය පැත්තට බර වුණත් වෙනසක් නැහැ. ඉතින් අපි කොහොමද බලමු අපි මේ උඩ අත ශක්තිමත් කරගන්නේ. මේක ඇත්තටම තම තමුන්ට අයිති දෙයක්. තමුන් මාංශ වෙන්න ඕනේ. අපි ඉන්ඩිවිජුවලි ගොඩාක් ඩ්‍රිල්ස් කරන්න ඕනේ කරලා අපිට පුළුවන් අපේ අත උඩ අත ශක්තිමත් කරගන්න. දැන් ඒ වගේම අපි ස්ටාන්ස් එකේ ඉන්නකොට අපිට පුළුවන් අපේ ग्रिप का हरित किला अभी तो मैं बला गया अभी स्टांस के इंदला अभी मैं उड़ाते नकल्स एक्स्ट्रा कवर पैटर्न उड़ा विडो पैटर्न बारे में इन वाके दिया गया तो वाके ग्रिप का एक हरिया तो वाटे मैं बला गया ने पुड़वान को मजे මගේ ග්‍රිප් එක හරිද නැද්ද කියලා. අනිත් එක බොටම් මෑන් එකේදී බලන්න මගේ කොහමද බොටම් මෑන් ග්‍රිප් එක තියෙන්නේ කියලා. මම ඇඟිලි 10ෙන් මල්ලගෙන ඉන්නේ. ඇඟිලි 10ෙන් මල්ලගෙන ඉන්නේ. මගේ මහපට ඇඟිල්ල පල්ලෙහාට පොඩ්ඩක් නැමීමක් වෙලා තියෙනවා. හැබැයි මගේ මේ ඇඟිලි තුඩු වලින් මම බැට් එක හයියෙන් අල්ලන් ඉන්නවා. බැට් එක ඇඟිලි හොඳට බලන්න ඇඟිලි තුඩු වලින් මම හොඳට ග්‍රිප් කරාන ඉන්නවා. බොටම් හෑන්ඩ් එක. ඉතින් මං හිතන්නේ ඔයගලන්ට යම් කිසි අවබෝධයක් එන්න ඇති අපේ
ස්ටාන්ස් එකයි ලිප් එකයි ගැන ඉතින් ඕගලන්ටම පුළුවන් ඒවා බලාගෙන ඉගෙනගෙන හොඳ රීඩකේ වෙන්න මොකද බේසික්ස් හොඳට තිබුණොත් තමයි ගොඩාක් කල් ක්‍රිකට් අපිට ගහන්න පුළුවන් වෙන්නේ ඉස්සලා කිව්වා වගේ සහජ දක්ෂතාවය විතරක් තිබුණාට අපිට ඉහළම ස්ථානයකට යන්නට හැකියාවක් වෙන්නේ නැහැ සහජ දක්ෂතාවයත් එක්ක මූලධර්ම ටික හරියට කරන්න පුළුවන් වුණොත් ඔයාලට ගොඩක් කාලයක් ක්‍රීඩා දිවියේ ඉඳගෙන සෑහෙන ස්ථානයකට යන්නට අවස්ථාව තියෙනවා ඉතින් අපි මං බලමු අපි බැට් එක බැට් එක ඔයගලන්ට මම ඔය කිව්ව ග්‍රිප් එක විදිහට බැට් එක ගන්න අපිට පාසු විදියක් හදා ගන්න පුළුවන් අපි බැට් එක පොළොව පොළවේ තියලා අපි උදැල්ලක පොරවක මිටක් ගන්න විදියට හදට නැමිලා අරගෙන මෙතන තියා ගන්නවා අපේ බේස් එක ඊට පස්සේ බලන්න උනාහරි පොඩි අඩුපාඩුවක් තියෙනවා නම් ජොට්ටක් එහාට මෙහාට කරන්නයි තියන්නේ ඇඩ්ජස් කරන්න එකක අනිත් එක ස්ටාන්ස් එකට එනකොට මම දැකලා දිනවා ගොඩාක් ළමයි ස්ටාන්ස් එකේදී ධනිස් දෙක ගොඩක් නමනවා අපි ධනිස් දෙක නමන්න ඕනේ ඉබේ නැමෙන ප්‍රමාණයට විතරයි අපි බලමු ඒකට මම ඔයගලන්ට පොඩි ඩ්‍රිල් එකක් පෙන්වන්න අපි ග්‍රිප් එක හරියට අල්ලගෙන ග්‍රිප් එක හරියට අල්ලගෙන ධනිස් දෙක පොඩ්ඩක්වත් නමන්න නැතුව බැට් එක මෙහෙම ඔසවලා ගෙනල්ලා මෙතන තියාගන්න දැන් බලන්න මගේ බැට් එකේ හෑන්ඩල් එකයි පාදයි අතර කොතර ඉඩක් තියනවද කියලා ඊට පස්සේ ඒක හිමීට වහන්න ඔයගොල්ලෝ මේ බලා හිටිය අය මම මේ කියලා දුන්න දේවල් ගැන යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ කමෙන්ට්ස් සඳහන් කරන්නයි ලයික් කරන්න ඒ වගේම subscribe කරලා bell icon එක click කරන්න